ආදරේ ඉල්ලලා කවදාවත් හඬා වැටෙන්න එපා. මොකද හඬා වැටිලා ගන්න බෑ. හොඳම දේ ළඟ ඉන්න අය පරිස්සම් කරගන්න. යන්න යන අයට යන්න දෙන එක. නොයා හිතුමත් වේදනා උලමින්. සාදරයෙන් පිළිගන්නවා අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඔයාලා ඉස්සෙල්ලා ප්‍රිවිව් එක දැක්ක වීඩියෝ එකේ ටෙම්ප්ලේට් එකයි ලින්ක් එකයි අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. ඔයාලට මේ වගේ වීඩියෝ හදන්න දැන නැති කට්ටියන්ටත් අපි වීඩියෝ එකක් කරලා දාලා තියෙනවා කලින් වීඩියෝස් වල. අපි ඒ වීඩියෝ එකේ ලින්ක් එකකුත් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. එහෙනම් අපි චැනල් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපේ WhatsApp channel එකටත් සෙට් වෙන්න. එහෙනම් අපි ගියා.